ආයුබෝවන් සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා Beauty Harbor .lk YouTube channel එකට. ඉතින් වෙනදා වගේම අලුත් වීඩියෝ එකකින් මං ඔයාලව හම්බෙන්න ඇවිත් ඉන්නවා. අද මං කතා කරන්නේ Cod Liver Oil ගැන. Cod Liver Oil අපිට පෝෂක අතිරේකයක් විදිහට කොහොමද ලබා ගන්න පුළුවන්? ඒ වගේම මේකෙන් ලැබෙන ප්‍රයෝජන මොන වගේද? Cod Liver Oil කියලා කියන්නේ මොනවද? ඉතින් අද අපි කතා කරමු මේ Cod Liver Oil ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ආදරෙන් මතක් කරනවා ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟම තියෙන notification bell icon එකත් ක්ලික් කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ආපු ගමන් බලන්න. ඉතින් මේ Cod Liver Oil කියලා කියන්නේ මොනවාද? Cod Liver Oil කියලා කියන්නේ ඇට්ලාන්ටික් කොඩ් කියන මාළුවාගේ අක්මාවෙන් ලබා ගන්න පෝෂක පදාර්ථයක්. ඉතින් මේකේ බහුලව විටමින් A, vitamin D අන්තර්ගත වෙනවා. ඒ වගේම තමයි ඔමේගා 3, EPA, DHA කියන මේද කොටස් මේකේ අන්තර්ගත වෙනවා. ඉතින් අත්‍යවශ්‍ය ඔමේගා 3 මේද අම්ල වගේම තමයි විටමින් A, vitamin D බහුල පෝෂක පදාර්ථයක් තමයි මේ කොඩ් ලිවර් ඔයිල් කියලා කියන්නේ. ඉතින් මේ කොඩ් ලිවර් ඔයිල් අපිට ප්‍රයෝජනවත් වෙන්නේ මොනවටද? විශේෂයෙන් බොඩි ඉන්ෆ්ලමේෂන්ස්, ඒ වගේම තමයි අස්ථි වර්ධනයට, ඒ වගේම අස්ථි වේදනාවන් තියෙනවා නම්, ඒ වගේම ආතරයිටිස් වගේ තියෙනවා නම් අපේ හාර්ට් එකට ගොඩක් හොඳ පෝෂක පදාර්ථයක් තමයි මේ කොඩ් ලිවර් ඔයිල් කියලා කියන්නේ. මේ cod liver oil omega 3, vitamin A, vitamin D ඉතා ප්‍රබල වශයෙන් තියෙන, ඉතා ප්‍රබල පෝෂක අතිරේකයක් තමයි මේ කොඩ් ලිවර් ඔයිල් කියලා කියන්නේ. ඉතින් කොඩ් ලිවර් ඔයිල් වල අන්තර්ගත ඔමේගා 3, ඔමේගා 3 අපිට උදව් වෙනවා අපේ අස්ථි ශක්තිමත් කරන්න. ඒ වගේම බොඩි ඉන්ෆ්ලමේෂන්ස් අඩු කරන්න, ඒ වගේම අපේ ස්කින් එක හොඳ සෞඛ්‍ය සම්පන්නව තියාගන්න, ඩ්‍රයිනස් එක අපේ ස්කින් එකේ තියෙන ඩ්‍රයිනස් එක අඩු කරගන්න, ගොඩක් ආතරයිටිස් තියෙන කෙනෙක් නම් ඒ වේදනාවන් සමනය කරගන්න. මෙන්න මේ වගේ ගොඩක් ප්‍රයෝජන තියෙන දෙයක් තමයි ඔමේගා 3 කියලා කියන්නේ. ඒ වගේම තමයි අපිට අපේ සම්පූර්ණ ප්‍රතිශක්තිකරණ පද්ධතියටත් ඉතාමත් වැදගත් අම්ලයක් තමයි මේ ඔමේගා 3 කියලා කියන්නේ. ඒ වගේම තමයි මේකේ අන්තර්ගත විටමින් D වලින් අපිට ලැබෙන ප්‍රයෝජන මොනවද? විටමින් D වලට පුළුවන්කම තියෙනවා අපේ කැල්සියම් හොඳට අවශෝෂණය කරගන්න. ඉතින් කැල්සියම් අවශෝෂණය කරගෙන අපේ අස්ථි ශක්තිමත් කරන්න. ඒ වගේම අස්ථි වේදනාවන් තියෙනවා නම් මේ දේවල් අඩු කරන්න මේ විටමින් D වලට පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි සමේ සෞඛ්‍ය තියාගෙන යන්න. හොඳට ඩ්‍රයි වෙන්නේ නැතුව ස්කින් එක ගොඩක් ඩ්‍රයි වෙලා, වේලිලා වගේ තියෙන ගතියක් තියෙනවා නම් මෙන්න මේ විටමින් D ප්‍රයෝජනවත් වෙනවා අපේ ස්කින් එකේ තියෙන තෙතමනය ආරක්ෂා කරගෙන ඩ්‍රයි වෙන්නේ නැතුව හොඳ හෙල්දි ස්කින් එකක් තියාගෙන යන්නත් මේ විටමින් D ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම තමයි ඩ්‍රයිනස් එකේදී ඇතිවෙන කසන තත්ත්වයන්, ඒ වගේම එක්සිමා තත්ත්වයන් අඩු කරගන්නත් මේ විටමින් D ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම මේකේ අන්තර්ගත විටමින් A වලින් මොනවද වෙන්නේ? විටමින් A කියලා කියන්නේ අපේ අක්ෂිවල තියෙන සෞඛ්‍යය රැකගන්න බෙහෙවින් ප්‍රයෝජනවත් වෙන විටමින් එකක්. ඉතින් විටමින් A වලට පුළුවන්කම තියෙනවා අපේ අක්ෂි සෞඛ්‍යය රැක ගන්නවා වගේම තමයි අපේ ප්‍රතිශක්තිකරණ පද්ධතියට ඉතාමත් වැදගත් වෙන විටමින් එකක් තමයි මේ විටමින් A කියලා කියන්නේ. ඉතින් vitamin A, vitamin D, omega fatty acid අන්තර්ගත මේ කොඩ් ලිවර් ඔයිල් වලට පුළුවන්කම තියෙනවා අපේ බ්‍රේන් එකේ සෞඛ්‍යය වගේම අපේ හාර්ට් එකේ සෞඛ්‍යය වගේම අපේ අස්ථි ශක්තිමත් කරන්න, අස්ථි වල තියෙන වේදනාවන් සමනය කරන්න, ඒ වගේම තමයි අපේ ස්කින් එක හොඳ ලස්සනට හෙල්දිව තියාගන්න. ඒ වගේම ඔයාලගේ ආතරයිටිස් වගේ වේදනාකාරී රෝග වලින් පෙළෙනවා නම් ඉතින් මෙන්න මේ දේවල් සමනය කරගන්න මේ කොඩ් ලිවර් ඔයිල් බෙහෙවින් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් අපි කතා කරා වගේ ගොඩක් හොඳ කොඩ් ලිවර් ඔයිල් එකක් තමයි මේ Now brand එකේ එන කොඩ් ලිවර් ඔයිල් එක. Now cod liver oil 1000 milligram extra strength කියන cod liver soft gel එකක් මේක. ඉතින් මේකේ අන්තර්ගත විටමින් A, vitamin D3, ඒ වගේම ඔමේගා ෆැටි ඇසිඩ්, EPA, DHA අන්තර්ගත වෙනවා. ඉතින් ඔයාලට අරගන්න ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකක් තමයි මේ USA manufacture කරන Now brand එකේ cod liver oil එක. ඉතින් මේ cod liver oil fish oil වලින් වෙනස් වෙන්නේ cod liver oil කියලා කියන්නේ විශේෂයෙන් අපි කතා කරා ඇට්ලාන්ටික් කොඩ් කියන මාළුවාගේ අක්මාවෙන් ලබා ගන්න පෝෂක අතිරේකයක්. ඉතින් සාමාන්‍ය මාළුවන්ගෙන් ගන්න ෆිෂ් ඔයිල් වලට වඩා මේකේ විටමින් බේස් එකක් අන්තර්ගත වෙනවා. විටමින් A, vitamin D බහුලව තියෙන ඔමේගා 3 බහුලව තියෙන පෝෂක පදාර්ථයක් තමයි මේ කොඩ් ලිවර් ඔයිල් කියලා කියන්නේ. ඉතින් විශේෂයෙන් කියන්න ඕන කාරණාවක් තමයි මේ දේවල් අපිට ඔයා ගර්භණී අවදියේ ඉන්න කෙනෙක් නම්, කිරි දෙන මවක් නම්, එහෙමත් නැත්නම් දීර්ඝකාලීනව යම්කිසි රෝගයකට ප්‍රතිකාර ලබා ගන්න කෙනෙක් නම් හරි වෛද්‍ය නිර්දේශයක් ඇතුව තමයි මේ ආහාර අතිරේකය අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ කොඩ් ලිවර් ඔයිල් වලට පුළුවන්කම තියෙනවා ප්‍රධාන වශයෙන් අපේ හාර්ට් එකේ. සෞඛ්‍යයට, ඒ වගේම අස්ථිවල තියෙන වේදනාවන් සමනය කරන්න, ආර්තරයිටිස් වගේ රෝගයන් වලින් වේදනාව විඳින අයට, ඒ වගේම තමයි අපේ බ්‍රේන් එකේ සෞඛ්‍යයට, ඒ වගේම තමයි අපේ ෆුල් බොඩි ඉන්ෆ්ලමේෂන්ස්, ඒ වගේම ස්කින් එකේ සෞඛ්‍ය, මෙන්න මේ වගේ ගොඩක් දේවල් වලට ඉතාමත් ප්‍රයෝජනවත් වෙන හොඳ විටමින් බේස් එකක්, ඒ වගේම ඔමේගා අන්තර්ගතයක් තමයි මේ කොඩ් රිවර් ඔයිල් කියලා කියන්නේ. ඉතින් මේ වගේ ගොඩක් හොඳ බෙනිෆිට්ස් ලබා ගන්න පුළුවන්. ඉතින් මං කිව්වා වගේ අපි අපේ මේ දේවල් එකතු කර ගන්නවා නම් වෛද්‍ය උපදේශයක් හෝ ප්‍රොෆෙෂනල් ඇඩ්වයිස් එකක් අරගෙන ලබා ගන්න එක තමයි ඉතාමත් සුදුසු වන්නේ. ඉතින් අද අපි කතා කරපු මේ නිෂ්පාදනයන් ගැන තවදුරටත් දැනගන්න, ඒ වගේම තමයි ඔයාලට තියෙන ගැටලු, ස්කින් එක ගැන වෙන්න පුළුවන්, හෙයාර් එක ගැන වෙන්න පුළුවන්, බොඩි එක ගැන වෙන්න පුළුවන්, ඔයාලට තියෙන ඕනම බියුටි සම්බන්ධ ගැටලුවක් අපිට ඉදිරිපත් කරලා ක්ෂේත්‍රයේ පළපුරුදු සහිත ප්‍රවීණ බියුටි ඇඩ්වයිසර්ස්ලා හරහා ඇඩ්වයිස් එකක් අරගෙනම මේ නිෂ්පාදනයන් වගකීමක් සහිතව ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාව දැන් beauty harbour dot L K website එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා නම් යාළුවෝ අතර ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ළඟම තියෙන notification bell icon එකත් ක්ලික් කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ආපු ගමන් බලන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙන බලාපොරොත්තුවෙන් හැමෝටම සුබ දවසක්.